මානසික යහපැවැත්ම කියන්නේ ඉතාමත්ම වැදගත් දෙයක්. එතකොට මේ මානසික යහපැවැත්මට බලපාන සාධක මොනවද කියලා අපි හැමතිස්සෙම දැනගෙන ඉන්න ඕනේ. හැබැයි ඒක හැම කෙනාගේම එකිනෙකාට වෙනස්. එතකොට කෙනෙක්ගේ මානසික සෞඛ්‍යයට බලපාන දේවල් අනිත් කෙනාට බලපාන්න නැති වෙන්න පුළුවන්. එතකොට මේක හැමතිස්සෙම සමබරව ගෙනියන්න ඕනේ. එතකොට අපේ මානසික සෞඛ්‍යයට බලපාන දේවල් තමයි අපේ මානසික සෞඛ්‍යයට ධනාත්මක බලපාන දේවල්. ඒ කියන්නේ අපේ මානසික සෞඛ්‍යය හොඳ කරන දේවල්. එතකොට ඒක වෙන්න පුළුවන් අපි එක්සර්සයිස් කරන එක වෙන්න පුළුවන්, අපි යාළුවන්ට කතා කරන එක වෙන්න පුළුවන්, සින්දුවක් අහන එක වෙන්න පුළුවන්, හොඳට අපේ පවුල තුළ අපි හොඳට සතුටින් සමීපව ඉන්න එක වෙන්න පුළුවන්. ඒවා ධනාත්මක දේවල්. හැබැයි ඒ වගේම ඍණාත්මක දේවලුත් තියෙනවා අපේ මානසික සෞඛ්‍යයට බලපාන. ඒවා තමයි අපි පීඩන කියලා කියන ස්ට්‍රෙසර්ස් කියලා කියනවා සමහර අය. ඒවා ණය වෙන්න පුළුවනි, ප්‍රශ්න පවුල තුළ ප්‍රශ්න තියෙනවා ඒවා වෙන්න පුළුවනි. රටේ ලෝකෙද ඇතිවන ප්‍රශ්න අපි අද කාලේ මුහුණ දෙන ප්‍රශ්න වගේ ඒවා වෙන්න පුළුවන්. ඒවා ඍණාත්මක බලපාන විතර ඔය දෙකේ බැලන්ස් එකක් හෝ යම්කිසි සමතුලිතතාවයක් තිබුණොත් විතරයි අපිට අපේ මානසික සෞඛ්‍ය හොඳින් පවත්වාගෙන යන්න පුළුවන්.